කතානායකතුමනි කතානායකතුමනි පුංචි අවධානයක් යොමු කරන්නට කැමති මේ මොහොතේදී සභාවට මම හිතනවා සරත් වීරසේකර ඇමතිවරයාත් මෙතන ඉන්න නිසා මේ මොහොතේ ලංකාවේ ඉන්න ප්‍රධාන මාධ්‍යවේදියෙක් දාලා තියෙනවා රංග ශ්‍රීරාල් කියන කෙනා වාහනයක පින්තූරයක් සමග this is the Toyota Land Cruiser V8 that was used by Saran Hasib of NTJ who led the Easter Sunday bombings. Reports that Rear Admiral Sarat is using this. Can the court produce be used by a production be used by a politician here? The garu kadana kathumani ma etuma inna nisa na oba tumara meka honda na enisa meka oba tuma mokada e wage parliament ut api aniddata avurudu 3ක් gat wenna welawae saharange wahane oba tuma pawichchi kara ginata uttarayak denna kiyala ma illimak karana oba wikshit oba tuma uttara denawada ගරු කතානායකතුමනි බොහොම ස්තුතියි ප්‍රශ්නේ ඇහුවට අද උදේ ඔක මට ආරංචියව මම ලේකම්තුමාගෙන් ඇහුවා මේ මහජනාක්ෂ අමාත්‍යාංශයේ ලේකම්තුමාගෙන් ඇහුවා එතුමා කිව්වා මේක රාජසන්තකරු වාහනයක් පොලිසියට දීලා පොලිසිය විසින් මේක විශේෂ කාර්ය බලකායට ඇටැච් කරලා තියෙනවා මට ඇටැච් කරලා නැහැ මම ඒක පාවිච්චි කරලත් නැහැ කියලා කියනවා මේ ඉර කළා ඔව් ලේකම්තුමා විසින් ඉස්සිර කළා සහරාන් හෂීම් පාවිච්චි කරපු වාහනේ ආරක්ෂක පාවිච්චි කරනවා නම් නඩු භාණ්ඩයක් තියෙන ප්‍රශ්නේ මගේ කාරණාව මේකයි දැන් මෙතන වාඩි වෙලා ඉන්නේ ජොනි කෝ අද නැහනේ ජොන්සන් ප්‍රනාන්දු ඇමතිතුමා කෝ ඇමත් නැද්ද එතකොට මං අහන්නේ දැන් ජොන්සන් ප්‍රනාන්දු ඇමතිතුමා කිව්වා දෙන ඕන කැබිනට් පත්‍රිකාවක් අපි බලන්නෙත් නෑ අත් දෙකම උස්සනවා කියලා කිව්වා දැන් මේ පත්වල ඉන්න ආදුනික අපේ කැබිනට් එකේ අය අත් දෙකම නෙමෙයි කකුල් දෙකත් උස්සයි දෙන ඕන එකකට මේක අපි පිළිගන්නේ නෑ මේ කැබිනට් එක අපි පිළිගන්නේ නෑ ඒකයි අපිට කියන්න ඕනේ දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න